ආයුබෝවන් කියලා පටන් ගන්නවා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට Facebook channel එකට Amazon Learning තාමත් මම subscribe කරලා නැත්නම් ඔයාලා මම subscribe කරන YouTube එකේ Amazon Learning කියලා search කරලා Facebook එකේ මම follow කරලා නැත්නම් මම follow කරන like එකක් දාන්න Amazon Learning මේ මගේ පළවෙනි series එකේ පළවෙනි episode එක මම කතා කරන්න යන්නේ HTML කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම HTML කියන්නේ hypertext markup language කියන එක. ඒකෙන් අපිට කියන්නේ අපිට සාමාන්‍ය web page එක design කරන්න පුළුවන්. මේකට තව එක HTML CSS එක දාගෙන සාමාන්‍යයෙන් ලස්සන පොඩි වෙනස්කම් කරන්න පුළුවන්. PHP එක දාගෙන validation part කරන්න පුළුවන්. JavaScript එක දාගෙන validation part කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. අපිට HTML සාමාන්‍යයෙන් වැඩ කරන්න නම් අපිට සාමාන්‍යයෙන් ඕන වෙනවා notepad එක වගේ text editor එකක්. මොකද අපිට HTML code එකක් type කරන්න වෙන්නේ මේ වගේ text editor එක හෝ Adobe Dreamweaver කියන software එක යොදාගෙන සාමාන්‍ය basically අපි කරනවා නම් අපිට යොදා ගන්න වෙන්නේ text editor එක තමයි. Windows වල නම් ඔයාලට start menu එකේ ගිහිල්ලා search කරන්න පුළුවන් notepad කියලා. notepad කියන එකේ අපිට type කරන්න පුළුවන් HTML codes. මම example එකක් විදියට ඔයාලට පෙන්නන්න ඒකට HTML code එකක්. මේ තියෙන්නේ සාමාන්‍ය basic HTML code එකක්. මේකේ HTML කියන tag එක open කරලා තියෙනවා. HTML කියන tag එක close කරලා තියෙනවා. ඊට පස්සේ head කියන tag එක open කරලා තියෙනවා. head කියන tag එක close කරලා තියෙනවා. title කියන tag එක open කරලා තියෙනවා. page title එක විදියට page title කියලා දාලා තියෙනවා. title එක close කරලා තියෙනවා. මෙන්න title එක පොඩ්ඩක් වෙනස් කරමු. testing title කියලා. testing title ළඟට body එක ඇතුලේ තියෙනවා my first paragraph heading first heading කියලා. H1 heading එකක් විදියට මේ තියෙන paragraph එක open කරලා my first paragraph එක close කරලා body එක close වෙලා තියෙනවා. දැන් අපිට මේක සාමාන්‍ය notepad file එකක් විදිහට website එකක් කියන්න බෑ අපිට. මේක සාමාන්‍යයෙන් save කරන්න ඕන file save as කියන එකේ ගිහිල්ලා ඔයගේ location එක තෝරන්න. මම desktop එකේ අලුත් folder එකක් හදනවා website කියලා. ඊළඟට මෙතන අපි දෙනවා index.html. අනිවාර්යයෙන්ම මේ extension එක දෙන්නම ඕන. මොකද මේක නැත්තම් ඔයාලට normal text file එකක් විදිහට තමයි මේක save වෙන්නේ. අනිවාර්යෙන් ඔයාලා දෙන නම ඊට පස්සේ .html කියන extension එක දෙන්න ඕන. ඊට පස්සේ save as type කියන එක මෙතන all files දෙන්න. encoding ANSI format එක තියන්න. save කියන එක දෙන්න. දැන් ඔයාලට පේනවා මෙතන website කියන එක file එක ඇතුළේ එකක් save වෙලා තියෙනවා. අපි ඒක open කරලා බලමු. මේ තියෙන්නේ ඔයාලා දාපු මෙතන title එක පෙන්නනවා. testing title කියලා. මේ තියෙන්නේ ඔයාලා බලපු H1 එක my first heading කියලා. මේ තියෙන්නේ my first paragraph කියලා second එක. ඔව්. මේ වගේ අපිට වෙනස්කම් කරගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් text editor එකකට වඩා ඔයාලා Adobe Dreamweaver use කරනවා නම් ඒක වැඩිය හොඳයි. නැත්තම් ඔයාලගේ තියෙනවා අපිට text editor එකක් මීට වඩා notepad එකට වඩා පොඩ්ඩක් advance එකක්. ඒක use කරනවා නම් මම කියනවා ඒක වැඩිය හොඳයි කියලා. මොකද ඒක අපි Google එකේ search කරන Sublime Text 3 කියලා search කරාම ඔයාලට එනවා www.sublimetext.com/3 කියලා. ඔයාලා මේ link එකේ යන්න. ගිහිල්ලා download කියන බටන් එක යටත් තියෙනවා OS X Windows 64 bit. ඔයාලගේ operating system එක අනුව තෝරන්න. Linux වලත් තියෙනවා Windows 64 bit කියන එක තෝරන්න. ඒකලා download වෙන ඔයාලට පේනවා. සාමාන්‍යයෙන් පොඩි size එක megabyte 8ක් වගේ. මේකෙන් ඇත්තටම අපිට C programs, HTML, CSS, PHP, JavaScript ඕනම වර්ගයක මේ එකක් අපිට code කරන්න පුළුවන්. ඇත්තටම හොඳ editor එකක්. බලමු මේක install කරලා ඔයාලට ඊට පස්සේ
basically suggestions වගේ දේවල් notepad එකේ නැහැ ඇත්තටම. tag එකක් open කරාම tag එකක් close වෙන එක notepad එකේ කවදාවත් අපිට දකින්න හම්බෙන්නේ නැහැ. but Sublime text editor එකේ ඔයාලට tag එකක් open කරොත් tag එක close වෙන ඔටෝම ඒක අපිට දැක ගන්න පුළුවන්. ඒ දේ නිසා ඇත්තටම ගොඩක් හොඳයි කියන්නේ Sublime text එක ඒකයි. අපි බලමු මේක install කරන්නේ කොහොමද කියලා. download ඉවරයි. wait a second. ඔයාලට download වෙච්ච file එක open කරන්න. මේ message එකේදී yes කියන එක දීලා මේ වගේ setup එකක් open වෙයි. ඒකේ welcome to Sublime Text 3 setup wizard කියලා තියෙනවා. ඒක next කියන එක දෙන්න. ඊළඟට ඔයාලා install කරන path එක Windows C programs files Sublime Text 3 ඔයාලට කැමති නම් path එක change කරන්න browser වල ගිහිල්ලා add to explore context menu එක tick එකක් දාන්න. tick එකක් දාලා next කියන එක දෙන්න. ඊළඟ message එක තියෙනවා ready to install කියලා. install කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට වෙනවා install වෙනවා. click to finish යන install වුණාම finish කියන මේක දෙන්න. ඊට පස්සේ අපිට Sublime Text එක open කරන්න පුළුවන්. start menu එකට ගිහිල්ලා search කරන්න Sublime Text 3 කියලා. ඔයාලට load වෙයි. මම නැතරම install කරලා තිබ්බ නිසා මේක file එකක් ආවා. ඔයාලට normally එන්නේ මෙන්න මේ වගේ file එකක්. ඒක අපි සාමාන්‍යයෙන් වෙනස්කමක් කරගන්න ඕන. මෙතන view කියන tab එකේ ගිහිල්ලා sidebar එක show sidebar කරන්න. ඊට පස්සේ new file එක open කරන්න. open කළා ඒක ඔයාලා තෝරන්න. මෙතන යට පෙන්නනවා plain text කියලා. ඒ කියන්නේ සාමාන්‍ය text file එකක් විතරයි මේක. මේක සාමාන්‍ය HTML code එකක් ගහුවට පෙන්නන්නේ නැහැ. sorry. ඒ නිසා මෙතන ගිහිල්ලා HTML කියන එක click කළා ඔයාලා H කියන කුර ගහලා ඒකට HTML කියන suggestions එක එනවා. ඒක click කරන්න. click කරාට පස්සේ මෙතන ඔයාලට basically පෙන්නනවා මොනවද එන්නේ කියලා. මේක test කරලා බලමු. testing Sublime text කියලා මම දෙනවා. title එක අට අපි H1 එකක් open කරනවා. ඒක දානවා welcome Sublime Text 3 කියලා. paragraph එකක් දානවා. ඔයාලට ගන්න තියෙන්නේ P අකුර select කරන විදිහට tag එක. එතකොට tag එක ඔටෝම close වෙනවා. ඇත්තට මේක ගොඩක් ලේසි. ඊට පස්සේ මේක දානවා blah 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 blah. ඊට පස්සේ මම මේක save කරගන්නවා. save කියන file එක අපි අලුත් file එකක් හදුවා website කියලා. ඒක ඇතුලේ අපි තා file එකක් හදමු Sublime කියලා. Sublime කියන file එක ඇතුලේ ඔන්න මම අලුතෙන්ම ආයෙ දෙනවා index.html කියලා දුන්නත් කමක් නැහැ. but මේක basically මේ ඔයාලට පේනවා save as type html html shtml ඒ ඔක්කොම select ලා තියෙන නිසා මම index save කියන එක දෙනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ file එක open කරාම ඇත්තට මේක html file එකක් විදිහට save වෙලා තියෙන්නේ. මේක open කරලා බලමු. ඔයාලට අර ටිකම තමයි මේකේ testing title testing Sublime Text title එක මම දාපු එකමයි. මේ තියෙන්නේ testing Sublime Text. කිසිම වෙනසක් වෙලා නැහැ. ඊළඟට welcome Sublime Text 3 H1 එක welcome Sublime Text 3. ඊළඟට paragraph එක blah blah blah. this one blah blah blah. ඔයාලට පේන ඉතින් හරිම ලේසියි මේක. පොඩි වැඩක් තියෙන්නේ. ඇත්තටම ඔයාලගේ assignments වලට ගොඩක් වැදගත් වෙයි මේක. සාමාන්‍ය ජීවිතයේ ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලගේ කියලා business එකක් කරනවා නම් ඔයාලට ඔයාගේම කියලා site එකක් පොඩි site එකක් හදාගන්න ඇත්තටම testing host එක සාමාන්‍යයෙන් දාලා තියන්න. ඒ වගේ දේවල් වලට ඔයාලට පොඩි experience එකක් ගන්න පොඩි fun එකක් විදියට website එකක් හදන එක ගොඩක් හොඳයි කියලා හිතුණා. ඒ නිසා තමයි series එක අරන් ආවේ. අපි බලමු ඊළඟ series එකෙන් කොහොමද මේවා ලස්සනට අකුරු පාට කරලා පොඩි navigation bar එකක් දාලා ලස්සනම කරන්නේ කොහොමද කියලා. ඉතින්
ඔයාලා හැමෝටම ස්තුතියි කියනවා. තාමත් කියන්නේ මගේ Facebook page එක like කරලා නැත්නම් like කරන්න. Amazon Learning ඔයාලා ඉස්සරහට ගොඩක් වටින වීඩියෝස් අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. YouTube channel එකේ මාව subscribe කරලා නැත්නම් YouTube channel එක මාව subscribe කරන්න. ඔයාලගේ account එකේ යන්න Amazon Learning කියලා type කරන්න. ඒ type කරාම ඔයාලට මගේ channel එක පෙනේවි. ඒකට subscribe කරන්න. මේ තියෙන මගේ channel එක. thank you හැමෝටම සුබ දවසක්. අයමත් තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. bye. thank you.